ඔයාගේ ෆෝන් එක ඔයාගේ ඉගෙනීමේ වැඩවලට බාධාවක්ද? නැත්නම් ලොකු උදව්වක්ද? අද වීඩියෝ එකකින් මම ඔයාලට පෙන්නනවා ඕනෑම ශිෂ්‍යයෙකුගේ ෆෝන් එකේ අනිවාර්යයෙන්ම තිබිය යුතු ඇප් හතක් ගැන. අංක 1 Notion. මේකෙන් ඔයාගේ ටයිම් ටේබල් එක, සටහන් සහ කරන්න තියෙන වැඩ ඔක්කොම හරිම පිළිවෙලට එකම තැනක තියාගන්න පුළුවන්. දෙවෙනි එක, ලංකාවේ අපිට ගොඩක් වටින ඇප් එකක් තමයි DP Education. 3 වසරේ ඉඳන් 13 වසර දක්වා සෑම විෂයක්ම සිංහලෙන් සහ නොමිලේම ඉගෙන ගන්න පුළුවන් මේ ඇප් එකෙන්. තුන්වෙනි ඇප් එක තමයි Photomath. මේකෙන් ඔයාලට ඕනම ගානක් ස්කෑන් කරපු ගමන් පියවරෙන් පියවර විසඳන විදිය මේකෙන් බලා ගන්න පුළුවන්. පාඩම් කරන වෙලාවට ෆෝන් එක පාවිච්චි නොකර ඉන්න කොරස් ඇප් එක උදව් වෙනවා. ඔයා ෆෝකස් වෙලා ඉන්න තරමට මේකේ ලස්සන පැන හැදෙනවා. අංක 5 තමයි Google Drive. ඔයාගේ වැදගත් නෝට්ස්, ෆොටෝස් සහ PDF මේක සේව් කරලා තිබ්බොත් ඔයාගේ ෆෝන් එක නැති වුණත් නැත්නම් ෆෝන් එක ෆෝමැට් වුණත් ඔයාගේ අධ්‍යාපන තොරතුරු හැමදාටම සුරක්ෂිතව තියෙනවා. හයවෙනි එක තමයි Google Gemini. මේක AI තාක්ෂණය පාවිච්චි කරන ඇප් එකක්. ඔයාට තේරෙන්නේ නැති පාඩමක් තියෙනවා නම් ඒක සරලව පැහැදිලි කරගන්න හරි එසේ එකක් හරි ලියා ගන්න මේක පුදුම උදව්වක් ගන්න පුළුවන්. අවසාන එක තමයි කැම් ස්කෑනර්. ඔයා අතින් ලියන නෝට්ස් හරි පොත්වල තියෙන දේවල් හරි ෆොටෝ එකක් ගත්තම ඒක ලස්සනට පැහැදිලි PDF එකක් විදිහට සකස් කරගන්න මේ ඇප් එකෙන් පුළුවන්. ඉතින් යාළුවනේ මේ ඇප් හත ඔයාගේ අධ්‍යාපන කටයුතු ගොඩක් ලේසි කරාවි කියලා මම හිතනවා. ඔයා මේ අතරින් පාවිච්චි කරන ඇප් එක මොකද්ද? ඒ වගේම තවත් හොඳ ඇප් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වටිනා තාක්ෂණික වීඩියෝ බලන්න ටෙක් විත් යසිරු වසන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. අදට ගිහින් එන්න. ජය වේවා.